ජේසු පිහිටයි. සුබ දවසක් හැමෝටම. මේ කාල වේලාව, මේ වටපිටාව, මේ මඟ පෙන්වීම ලබා දෙන දෙවියන් වහන්සේට මං මුලින්ම ස්තුති කරනවා. ඒ වගේම මාව අහන් ඉන්න ඔයා මේ මොහොතේ යම්කිසි රෝගයක් මැද්දේ, යම්කිසි පීඩාවක් මැද්දේ ගමන් කරනවා නම් ඒ සියලු රෝග, ඒ සියලු පීඩා මේ මොහොතේම යහපතට හැරෙන ලෙස ජේසුස් වහන්සේගේ නාමයෙන් මං අණ කරනවා, යාඥා කරනවා. මොන ආගමේ අපි හිටියත්, මොන ජාතියේ මොන රටක අපි හිටියත් දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දරුවන්ව හොයාගෙන එනවා. මාත් එහෙම කෙනෙක්. මම නෙමෙයි දෙවියන් වහන්සේව හෙව්වේ. උන්වහන්සේ මාව හොයාගෙන ආවේ. හරියට අදටත් මට මේ කතාව හීනයක් වගේ. මාව අහන් ඉන්න ඔයාලත් හිතනවා ඇති මං මේ සුරංගනා කතාවක්ද කියන්නේ කියලා. මට රෝගයක්, මට කරදරයක් වෙන අවස්ථාවල දෙවියන් වහන්සේගේ දරුවෙක් හැමදාම මට කොහෙදෝ ඉඳන් ඇවිත් ජේසුව විශ්වාස කරනවද? මම ඔයාට යාඥා කරන්නද කියලා අහනවා. මමත් හා මම දෙවියන් වහන්සේ විශ්වාස කරනවා කියලා හැමදාම කීවේ. හැමදාම මාව ඒ කරදර වලින් දෙවියන් වහන්සේ බේරගත්තා. මගේ ජීවිතයට ඇවිත් මගේ ජීවිතේම වෙනස් කරපු ජේසුස් වහන්සේට සියලු මහිම ගෞරව ස්තුති වේවා. අද මම හුස්ම ගන්නවා නම් ඒ දෙවියන් වහන්සේගේ කරුණාව නිසා, ප්‍රේමය නිසා. උන්වහන්සේ තරම් ආදරණීය කෙනෙක් මේ ලෝකේ තවත් නෑ..